හාමුදුරුවන් වහන්සේ, Hello guys. ඒ වගේම ඉතින් මාරගමුව ධම්මාලෝක පිරිවෙනේ ආචාර්ය පිටවල ධම්මදස්ස පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ, ඒ වගේම බළගම විශ්වවිද්‍යාලයේ මහ පිරිවෙනෙහි දෙමළ විෂය හදාරන ආචාර්ය ජීවන පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ ආදී කොටගත් අරි මහා සංඝරත්නයට ආරාධනා කරලා තියෙන වහන්සේලා මේ ස්ථානයට වැඩම කරලා තියෙනවා. විහාරස්ථානයේ වෙනුවෙන් අධිකායක පින්වතුන් වෙනුවෙන් සියලුම භික්ෂූන් වහන්සේලා අරි මහා සංඝරත්නය ඉතාමත්ම ගෞරවයෙන් යුක්තව පිළිගන්නවා කියලා හැම දෙනාම සාධුකාරයක් දීලා වහන්සේලා පිළිගන්නවා. මං එළිය බලාගෙන ඉන්නවා. කඨින පුණ්‍ය මහෝත්සවයේදී කඨින චීවර පූජාව වෙනුවෙන් අරගෙන කටයුතු කරන්නේ රෝහණ මහත්මයා සහ වසන්ති මහත්මිය යන දෙපළ මූලිකත්වය අරගෙන, ඒ වගේම රෝහණ මහතාගේ පහුගිය දෙපළ චන්ද්‍රා මහත්මිය, ගුණතිලක මහතා, ඒ වගේම තව විනාඩි පැයකින් ප්‍රියංකා මහත්මිය, ඒ වගේම වසන්ති මහත්මියගේ මව වන ජයවති මහත්මිය, ඒ වගේම.